මේකේ කට් එකක් කපලා හරි දාන්න. කැනයක් ගහලා. නෑ. චන්දන මහත්තයා එනකොට සාමාන්‍ය සූර පරප්පුක අරගෙන නැත්තම්. නෑ. මට වෙන්නේ දැන් මේ වැඩ කරන ජවයෙන් දෙනවා සූර පරප්පුක අරගෙන පොඩ්ඩක් පාවිච්චි වෙලා වගේ. නෑ සර්. ඔව්. හතරකට දාලා මල්ලි ටයර් හතරකට. එහෙනම් මැද්ද එක අයින් කරමු. එකක් අයින් කරමු. අරක අයින් කරලා මේක ඉස්සරහට ගන්න. මේකද? මේ පොල් ගැහිල්ලක් මොනවද කරගන්න පුළුවන් වෙයි? හොඳයි. මෙන්න මේක දාගන්න ඔතන කම්බියකට දාගත්තොත් කඹේ ඇදෙනවා. ඈ? නිදි කරුවම ඒකම අවුල දැන් මූ යම්ම දැන් අපිට කෙලි කරවන්න බෑ. නිදි කරගන්න බෑ. ඔය ටික විතරක් ඇති ඇයි? ඉතින් උස්සන්න වෙනවා. ඔව් උස්සලා ඊට පස්සේ අපි උස්සලා වුණා. කට්ටියක් නෙමෙයි. උස්සනවා පෙරලනවා. උස්සමු බලන්න පොඩ්ඩක් උස්සමු. ඔන්න එක්කෙනෙක් තල්ලු කරන් හිටියා. කීප දෙනෙක් ටයර් වලට ඉන්නේ. අයියා ඔය කකුල එහෙනම් ගන්න ඕන ටයර් එක. මේකේ ටයර් එක අතෙන් ගන්න ඕන කකුල. හරි මං ගන්න. උස්සලා තියාගත්තට පස්සේ තව කවුරු හරි යනවා. ආ එසේ පුතා. ආ එසේ පුතා. ඇල්ලුවා. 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 ඔය කකුල වල තියෙන. තව කොට තල්ලු කරන්න. ඔච්චරයි. ඔහොම මේක උඩට දාමු. කඹයක් දාලා යන්න පොළට වඩා. උස්සු බෑ. උස්සන්න. පොළ තියෙනවා. නෑ රාජු මේ අත මේක දාමු මේක. දැන් මට පැල්ලුණා හරි ඉස්සරහා අහර හයියෙන් ගහන්න එපා මෑ. ඒ තුවල ඒ. නෑ නෑ. මට තල්ලු නම් මචං. තව කඹයකුත් දාගමු දෙනවා මීට අමතරව. නෑ අතාරලා පොල්ල දාමු එහෙම. නෑ අර ටයර් ටික දාලා ගමු. ටයර් ටික දාලා අදින්න ඕන නම් කියන්න. අදින්න. පොඩ්ඩක් අදිමු. ආ ආ ආ ටයර් එකත් එක්ක වා. ආ ටයර් එකත් එක්ක වා. හරි. ඔහොම හරවගෙන ඉමුද? හරි දැන් කොහාට හරි හරවන්න ලේසි පැත්තකට හරවගෙන ඉමු. මේ ඔළුව ගමු. රාජු ඔය මේ පැත්තට දාමු. ඔළුව වාහනේ පැත්තට ගමු. ඔය පැත්තට ගමන එක පැත්තට. කොහොම හරි එක පැත්තට ලේසි පැත්තට. ඔහොම ඔහොම එහාට එහාට. මේක අපි අල්ලගෙන ඉන්න ඔය පැත්ත කරවන්න. අද ගන්නකො. ආ. රාජු ඔය පැත්තට ආ ඔන්න හරි. හරි. පොඩ්ඩක් ඉන්න. පොඩ්ඩක් ඔළුව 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 ඔළුව. ඔළුව. ආ. ආ. දාගන්න. අයියා මෙහෙට ඇදපන්. අර පිටිපස්ස ප්‍රදීප් මල්ලි. ආ ආ ආ. ඔක තියන් මෙහාට එහාට. ආ හරි. ආ ඔන්න දැන් පිටිපස්සේ අල්ලපන් වදින්නේ මේ. අන්න ඒ අයින් අල්ල. ඔව් ඔළුව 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 යනවා. දැන් ඔළුව ටයර් එක තියලා තව ටිකක් මෙහාට ගමු. මේ ටයර් එක ටයර් එක ඉස්සරහින් ඉස්සරහින් එන්න. උඩ ලනු වඩා යන්න. ඔය මෙහාට ඇද. උඩ ලනු වඩා ටයර් වල. ඒ ටයර් එක දෙන්න. ආ හෝ. ආ දැන් ඉස්සරහට එන්න ගමු ටික ටික. දැන් ටයර් වලින් ගන්න බෑ හොඳේ. දැන් නිකන් ඇදලා තමයි ගන්න වෙන්නේ හොඳේ. ඔව්. බණ්ඩාර මහත්තයා ඔළුවට ටයර් එක මාරු කර කර මේ විදිහට ගමුකෝ. තව ටිකක් ගමු. මේ අර විදියට තව ටිකක් ගමු. අයියා උස්සන්නේ. අඩියක් දෙකක්. ඔතන චුට්ටක් ගන්නකො. අයියා රාජු ඉස්සරහින් ගන්න. ගොඩ එන්න හෝ ගොඩ එන්න. නේ ඔය ඉස්සරහින් ගන්න ඉස්සරහින් මෙහෙන් කරන්න. මේකට සමිත් ඔව් අපි මේක අල්ලගෙන ඉන්න. ඔයා ඉස්සරහින් ඔක අදින්න. මේ ඔය ළඟ ඉන්න. ඔව්. තව පොඩ්ඩක්. මේක අදින්න බෑ. තව පොඩ්ඩක් අදින්න. තව පොඩ්ඩක්. ආ රයිට්. ඔහොම ඉස්සරහට ගමු දැන් ටික ටික පුළුවන් තරම. පොඩයි පොඩයි පොඩයි. අනිත් කකුල දාගන්න දෙන්න යා. මේ තව ගමු මේ එහාට ඉර. අයියා උස්ස මේ මල්ලි ඔක උස්සන්න ඕන කකුල. නැත්තම් ඌ අමාරුවෙන් එන්නේ. රයිට් ගියා. අන්න හරි. ආයෙ ගන්න දෙන්න ගන්න දෙන්න. අනික කකුල දාන්න අනික කකුල ගන්නවා රාජු අනික කකුල දාපන්. මේක මෙහෙම උස්සන්න. අන්න එහෙම උස්සනවා නම් අන්න අරට එන්නේ පස්ස පැත්ත. මේකනේ පොල්ල. ඒක ටක් ගාලා ගන්න දැන් දැන් කටු ටික ගලවලා දානවා. මුගේ හතිය කියලා අවුල්. දැන් මුට හති වැටලා ඉන්නේ. ඔව්. උස්ස උස්සමුද? ඔන්න මං ඔළුවෙන් ඇල්ලුවා. ඔන්න අල්ලන්. මෙහා පැත්තට දාගන්න. කකුල මෙහාට තියෙන්නේ. මේක දාමු. අනික කකුලත් ගන්න වෙනවා නැත්තම් අනික කකුල අහු වෙනවා. රාජු මේ පොල්ලත් දානවද? ඔව් දානවා. මොකද මේක දාන්න? ඔක එහා පැත්තට ඇල්ලුවා ඇල්ලුවා ඇල්ලුවා. ඔව් ඔව් ඔව්. මේ මේකට ඔළුව තියෙනවා මෙතනින් පයින්නවා ඔළුව. මේ බණ්ඩාර මහත්තයා. ඔය තල්ලු කර. හරි හරි. මේ දැන් උස්සමු. එපාද? ඉස්සරහට අරගෙන ඉන්න. නැත්තම් ඔළුව මෙතනින් පයින්නවා. මචං ඔළුව මෙතනින් පයින්නවා නැත්තම්. තව ටිකක් තව ටිකක් ඉස්සරහට ගමු. ඔව් මේ පැත්තට. ඉස්සරහට ගමු ඔළුව තව ටිකක් එළියට යන්න. හරි. ඔව්. මේක අදි ටයර් වල ටික මචං මේ ඔය මල්ලි. කකුල තියන්න දෙන්න. කට්ටිය මෙන්නකො ඔළුවට පොඩ්ඩක් ඔළුවට පස්සේ ඕනේ නෑ. ඉඳගත්තා නම් හරි කොහොමද? අන්න ඔළුවෙන් අල්ලලා ඉඳ ගස්සමුකෝ. ඔන්න ඈ. හරි අල්ලන්න. අල්ලන්න. ඇල්ලුවා. අල්ලන්න. ඇල්ලුවා. අල්ලන්න. ඔහොම තියාගන්න ඔහොම තියාගන්න ඔහොම තියාගන්න. පොල් දාගන්න ළඟ. මේ කකුල හප්පා. මේ කකුල ගනි එහාට ඇදලා ගනි ඔහොම ලණුවක් දාගන්න කකුල. කර කර කර. පොල්ල මෙහෙ වගේ. පන්න ගත්තා නම් හරියටම හරි මේ බණ්ඩාර මහත්තයා. දැන් උස්සන්නේ කොහොමද අපි දැන්? පොල්ල උස්සමුද? දැන් බ්ලොක් එකක් තිබ්බා නම් ඉවරයි. පොල්ල පොල්ල උස්සමුද? ආ පුතා නැගිට. හරි. ආ නෑ නෑ නෑ. ආ හරි ඔහොම ඉන්න. නෑ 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 එහෙම නෑ. ඔහොම හිටියට ඔහොම මේ මේ මෙතන මෙයාට මෙහෙම මේ කකුල කෙලින් කරන්නේ මේ කකුල කෙලින් කරන්නේත් නේ. හා හා අපි මේ විදිහට තියාගන්න මෙයාට මෙතනින් සපෝට් එකක් දෙමු. නෑ වැටෙනවා මොකද පොඩ්ඩක්. නිකන් අල්ලන්න. ටක් ගාලා කරකැවෙනවා. ටක් ගාලා ඔතනින් ඔව්. ආ හා ඔය ඔය දෙක ටිකක් තියෙන්නේ. මේ අතට. දවල් අපි දෙන්න විතර දෙන්නටම ගමු. එක උඩ එක උඩ එක. සම්බ අපි හාරමු මචං. ඔතන ගහන්නේ දැන්. ඔව්. බඩ බටලා ඉන්නේ මම මේ ඒ වගේ කියුබ් තියෙනවා. නෑ නෑ. අර අයිනෙන් ගියේ පටේ අර තියෙන්නේ. නෑ මං ඒ ටයර් නේ. මොකද්ද අපි මොකද්ද ගන්න මෙෂර්මන්ට් එක කකුල් දෙකේ ඔය පැත්තෙන් බටර් ලයින් වගේක් යනවා. ඒ බටේ යලා ඇති නේ. අපි අර මොකද අපි කොහොමද මේ කකුල් දෙක අතර පරතරය අඩි දෙකහමාරක් තුනක් නෑ අපි ටිකක් දිගට දාලා මැදින් බටේ නෑ හරස් බාර දානවා නේද? ආ මේ දෙක ඔව් අපි මෙහෙම මේ දෙක වුණාට ප්‍රශ්නයක් නෑ. ඒ මේ දෙකට ඔය හරහටත් දාමුද? දාලා ඒක උඩ තමයි මේක යන්නේ. ඔව් ඔව්. ඔව්. චාන්ස් එකක් එන්න පුළුවන් ඔය කෙලින් කරගත්තොත්. කවුරු හරි පොල් කට්ටක් අරන් ආන හරි. කාව.